අයිබෝවන්. ඉතින් ඔබලෝ අදත් අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් මම අදත් ගෙනාව අලුත් මාතෘකාවක්. Archaeology for Public Society. අපිට අපි හැමෝම පුරාවිද්‍යාව ඉගෙන ගන්න ඕනේ. ඔයාලා කියයි, ඇයි මේ අපි පුංකටද පුරාවිද්‍යාව ඉගෙන ගන්න? අපි මොකටද මේවා ගැන දැනගන්න? අපිට මේවා අදාළ නැහැ කියලා. නමුත් අපි සියලු දෙනා ඉතිහාසය හරහා හෝ පුරාවිද්‍යාව හරහා ඔගොල්ලෝ දන්නවා, ඔගොල්ලෝ යම් කිසි දැනුමක් ලබා ගන්නවා අපේ සංස්කෘතික උරුමය සහ අපේ පැරණි සමාජය ගැන. ඉතින් මේ දේවල් ඉතින් අපි පුරාවිද්‍යාව කියලා ගත්තොත් ඉතින් අපි හැමෝම යම් යම් ආකාරයේ පුරාවිද්‍යාව දන්නවා. එහෙනම් අපි අද අපේ මාතෘකාවට යමු. ඉතින් ඔගොල්ලන්ට මම හැමදාමත් මතක් කරනවා, අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් Wonder of History channel එකෙන් මං ගියා. දැන් අද අපිට අපි කතා කරන්නේ අපි හැමෝටම පුරාවිද්‍යාව. අපි හැමෝම පුරාවිද්‍යාව ඉගෙන ගන්න ඕනේ. ඇයි මහජන සමාජය පුරාවිද්‍යාව ගැන දැනගත යුත්තේ? ඇත්තටම ගත්තොත් ලෝකේ පුරා පුරාවිද්‍යාඥයන් සිදු කරන මේ සොයා ගැනීම පිළිබඳව මහජනතාව කෘතුහලයෙන් ඉන්නේ. මොකද ගොඩක් වෙලාවට ගත්තාම පුරාවිද්‍යාවේ අලුත් සොයා ගැනීමක් පිළිබඳව බොහෝ පිරිසකගේ අවධානය යොමු වෙනවා. ඒක එක්ක මිනිස්සු වෙත ලබා දෙන ක්‍රමය විවිධාකාර වෙනවා. ඔයගොල්ලෝ ටීවී බලද්දී, ඒ වගේම රේඩියෝ කහද්දී, ඒ වගේම දැන් නම් සෝෂල් මීඩියා හරහා ඔවගේ විවිධාකාරයෙන් අපිට අලුත් අලුත් දේවල් අහන්න ලැබෙනවා. එතකොට ඕගොල්ලෝ ඒ පිළිබඳව අහනවා. ඒ වගේම ඔයා දැනගත්ත දේ සමහර වෙලාවට යම් අවස්ථාවක් උදා වුණාම තව කාත් එක්ක හරි හෝ සමාජයේ ඉස්සරහව හෝ ඒ දේවල් බෙදා ගැනීම සිද්ධ කරනවා. පොඩ්ඩක් මතක් කරලා බලන්න. එහෙම දේවල් ඔයා ඔයාගේ ජීවිතේ කළා නැද්ද කියලා? අනිවාර්යෙන් අපි හැමෝම කරලා තියෙනවා. ඒකට උගද්ද නුගද්ද කියන දේ හෝ ඉගෙනගෙන තියෙනවාද, මේ පිළිබඳව දැනුමක් තියෙනවාද කියන දේ අපිට අදාළ නැහැ. මොකද අපි මේ දේවල් පිළිබඳව අලුතෙන් දේවල් ඉගෙන ගන්නවා. මොකද ඉගෙන ගන්න එක අපි කාටත් පොදුයි. ඒක මොකද ඉදිරියට හැම මිනිස්සෙක්ම යම් දෙයක් අලුතෙන් ඉගෙන ගන්නවා. එතකොට ඉදිරියට අපි යද්දී අපේ ජීවිතේ අපි අලුත් දේවල් ඉගෙන ගැනීම සිද්ධ වෙනවා. එතකොට මේ සොයා ගැනීම තියෙනවනේ. දැන් මානව සොයා ගැනීම අපි ගත්තහම අතීතයේ මේ සම්භවය, සංස්කෘතිය සහ ඉතිහාසය හොඳින් අවබෝධ කරගන්න අපිට මේ දේවල් උපකාරී වෙනවා. එතකොට අපි ගත්තොත් පුරාවිද්‍යාත්මක සොයා ගැනීම ප්‍රචලිත කිරීමටත් මේවා සාමාන්‍ය ජනතාවට ප්‍රවේශ විය හැකි කෘතුහලය දනවන දේවල්. එතකොට මේවා යම්කිසි මාධ්‍ය කාර්යයක් ඉටු කරනවා. මොකද මේ දේවල් අපිට දැනගන්න තියෙන එක සාධකයක් බවට පත් වෙනවා. එතකොට පුරාවිද්‍යාත්මක ස්ථාන, කෞතුකාගාර බොහෝ වෙලාවට ඔයගොල්ලෝ දන්නවා මහජන උනන්දුව සහ නරඹන්නන්ගේ ආකර්ෂණීය ස්ථාන බවට පත් වෙලා තියෙනවා. සමාජය තුළ මේ පුරාවිද්‍යාව දැනුවත්භාවයට එක උදාහරණයක් අපිට කියන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ දන්නවා ලෝකේ සංචාරකයෝ අපේ ලංකාවට එනවා නේද? සංචාරක පිරිස් විශාල වශයෙන් විවිධ කාලවකවානුවල ලංකාවට එනවා. ඒ ආපුහාම අපි සමීක්ෂණයක් කරොත් ඇත්තටම කෞතුකාගාරයක් නරඹපු නැති ප්‍රමාණය අතේ ඇඟිලි තරම්වත් නැහැ. මොකද සෑම කෙනෙක්ම මේ සංස්කෘතිය කියන දේ අවබෝධ කරගන්න මේ කෞතුකාගාර ප්‍රදර්ශන බලන්න යනවා. ඔතේ ඒගොල්ලොන්ට ඒ අපේ සංස්කෘතියේ තියෙන වටිනාකම මොන වගේ දේවල්ද අපි හොයාගෙන තියෙන්නේ? අපේ අතීතයේ, කියන්නේ ලංකාවේ අතීතයේ කොච්චර ඈතකටද යනවද කියන දේවල් ඒගොල්ලොන්ට තහවුරු කරගන්න තියෙන්නේ මේ කෞතුකාගාර නැරඹීම. ඉතින් ඇත්තටම ඒක නිසා දැන් ඕගොල්ලෝ උනත් අපේ පිරිස් කෞතුකාගාර නරඹන ප්‍රමාණය අඩු වැඩි වෙන අවස්ථා තියෙනවා. මොකද පාසල් දරුවන් නම් හරි ආසාවෙන් යනවා. මොකද ඉතිහාසයේ විෂය අනිවාර්ය විෂයක් වීම නිසා මේගොල්ලෝ කෞතුකාගාර නරඹන්න යම්කිසි ආසාවක් දක්වනවා. ඉතින් ඇත්තටම
ලෝකයේ දැක්කහම අපි ලෝකය පිළිබඳව අවධානය යොමු කරද්දී ලෝකයේ ප්‍රධාන වශයෙන් දරුවෝ විතරක් නෙවෙයි දෙමව්පියෝ තමයි මේ දරුවන්ව එක්කන් යන්නේ මේවා ගිහිල්ලා බලන්නේ මේවා පිළිබඳව හඳුන්වලා දෙන්නේ ගොඩක් වෙලාවට. ඒකට හේතුව තමයි ඒගොල්ලෝ එයාලගේ කල්චර් එක ගැන නැත්නම් එයාලගේ සංස්කෘතිය ගැන එයාලගේ අතීතේ මේ මුතුන් මිත්තෝ ගැන කරපු දේවල් ඒගොල්ලෝ හරි ආඩම්බරයෙන් කතා කරනවා. ඉතින් අපිත් පුංචි රටක් වුණාට සංස්කෘතික උරුමයන් අටකින් පොහොසත් රටක්. ඉතින් ඒ වගේම මේ සංස්කෘතික උරුමයන් අපි ගත්තාම අපේ ලංකාවේ සෑම තැනම සංස්කෘතික උරුමයන් අපිට හොයා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ දේවල් අඩු වැඩි වශයෙන් වටිනාකමින් මිල කළ නොහැකි දේවල් විදිහට අපිට සලකන්න පුළුවන්. අපි ගත්තොත් මේ පුරාවිද්‍යාව සාමාන්‍ය සමාජයට. මං කිව්වා ප්‍රධාන වශයෙන් අපි ගත්තොත් අපිට තියෙනවා කෞතුකාගාරය. කියන්නේ මේ කොහොමද පොදු සමාජයේ අපිට මේ පිළිබඳව දැනුමක් ලබා දෙන්න පුළුවන්. ඔගොල්ලෝ මං කිව්වා මියුසියම්. මියුසියම් ඇන්ඩ් එක්සිබිෂන්. ඔගොල්ලෝ යනවා කෞතුකාගාර සහ ප්‍රදර්ශන නැරඹීමට. කොට මේ හරහා මේ පුරාවිද්‍යාත්මක සොයා ගැනීම සහ ඒ වගේ වැදගත්කම ප්‍රදර්ශනය කරන අන්තර්ක්‍රියාකාරී ප්‍රදර්ශන නිර්මාණය කරලා තියෙනවා. කොට දැන් අපි ගත්තොත් ඇත්තරම අපිට තියෙනවා ප්‍රධාන කෞතුකාගාර, ප්‍රධාන මේ කෞතුකාගාරයේ කොළඹ 7 පිහිටලා තියෙනවා. ඉතින් ඔගොල්ලෝ ඇත්තරම ප්‍රධාන කෞතුකාගාරය බලලා ඇති. ඒ වගේම අපිට ගත්තොත් මේ කෞතුකාගාර විවිධ පළාත්වල අපිට කෞතුකාගාර දැක ගන්න පුළුවන් වෙනවා. අපර අපි ගියොත් නුවර අපිට තියෙනවා, ඊළඟට නැෂනල් මැරිටයිම් මියුසියම් ගාල්ලේ පිහිටලා තියෙනවා. ඔවගේ ඊට පස්සේ සිලෝන් ටී මියුසියම් එකක් තියෙනවා කැන්ඩිවල. ඉතින් ඔවගේ විවිධාකාරයේ අපිට මියුසියම් වර්ග තියෙනවා. ඒක සමහර වෙලාවට අපි කියනවා කෞතුක වස්තු ප්‍රදර්ශනය සහ විවිධ විෂයන් පරමාර්ථ කරගෙන අපිට දකින්න පුළුවන්. දැන් අපි ගත්තොත් National Museum of Natural History කොළඹ අපිට දැක ගන්න පුළුවන් වෙනවා. ඊළඟට කොළඹ ඩච් මියුසියම් එක තියෙනවා. National Maritime Museum එක ගාල්ලේ පිහිටලා තියෙනවා. ඊට පස්සේ Independence Memorial Museum එක කොළඹ 7 අපිට දැක ගන්න පුළුවන්. ඊපස්සේ Folk Museum එකක් තියෙනවා අනුරාධපුරේ. ඉතින් ඔවගේ විවිධ ප්‍රදේශ හරහා අපිට දැක ගන්න පුළුවන් වෙනවා මේ කෞතුකාගාර නිර්මාණය කරලා තියෙනවා. ඊළඟට අපි ගත්තහම මේ කෞතුකාගාර මේ දෙපාර්තමේන්තුව හරහා විවිධ කෞතුකාගාර තියෙනවා. ඊළඟට අපි මංකෝ පළාත් අනුව අපිට දැක ගන්න පුළුවන් වුණා ඒ පළාතේ තියෙන වටිනාකම, ඒ පළාතෙන් හම්බ වෙලා තියෙන වටිනා දේවල් ඒ ප්‍රදේශ මූලික කරගෙන කෞතුකාගාරවල ප්‍රදර්ශනය කරලා තියෙනවා. ඊළඟට අපිට කතා කරන්න පුළුවන් මං කියුවානේ විවිධ සාධක මූලික කරගෙන ඒ ප්‍රදේශවල. දැන් ගත්තොත් මහා මාර්ග කෞතුකාගාරයේ කඩුගන්නාවේ පිහිටලා තියෙනවා. ඕගොල්ලෝ දැන් නුවර යනවනම් ඇත්තටම ඕගොල්ලොන්ට දැක ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ දේවල් විවිධ විෂයන් මූලික කරගෙන, විවිධ සාධක මූලික කරගෙන කෞතුකාගාර නිර්මාණය තියෙනවා. ඔගොල්ලෝ බලන්න ඔගොල්ලෝ කෞතුකාගාර ක්‍රියක් මේ වෙද්දී ඔයාගේ ජීවිතේ නර්මලා තියෙනවද කියලා. සහ ඒ ආශ්‍රිතව දේවල් ඔයා කියවලා තියෙනවද කියලා. මොකද කෞතුකාගාරයක් කියන්නේ සංස්කෘතික දේවල් තැම්පත් කරලා තියෙන, නැත්තම් ඒ වටිනා දේවල්, ඒ විෂයට වටිනා දේවල් තැම්පත් කරලා තියෙන ඉතා වටිනා ස්ථානයක්. එතකොට මේ වගේ දේවල් නැරඹීම තුළින් ඕගොල්ලොන්ට ඒ ස්ථාන පිළිබඳව මේවා ආරක්ෂා කරන්න ඕනි. ඇයි මේ වගේ තියෙන වටිනාකම මොකද්ද කියන එක අවබෝධ වෙනවා. ඉතින් මේ වගේ දේවල් හරහා තමයි මහජනතාව දැනුවත් වෙන්නේ. නැත්තම් අපේ සාමාන්‍ය සමාජයේ දැනුවත් වෙන්න මේ දේවල් ಉಪකාරී වෙනවා. ඊළඟට අපි ගියොත් පුරාවිද්‍යාව මේ මහජනතාවට කියද්දි public talks and workshop. ඕගොල්ලෝ දැකලා තියෙනවා මේ මහජන මහජනයා වෙනුවෙන් කරන
සමුළු දකින්න පුළුවන්. ඒක තමයි මේ වගේ වැඩමුළු එක එක දේවල් තියෙනවා. එතකොට මේ පුරාවිද්‍යාඥයන් විසින් මෙහෙවනු ලබන දේශන වැඩමුළු සහ මාර්ගෝපදේශ චාරිකා මේවා තුලින් මේ හරහා ජනතාව දැනුවත් කරනවා. ඇත්තරම අපේ රටේ ගත්තොත් මේ වගේ දෙයක් සංවිධානය කරද්දී ඒ ඒ ප්‍රදේශවල ඉන්න ප්‍රධාන පුද්ගලයන් වගේම සාමාන්‍ය ජනතාවත් මේ සඳහා දැඩි උනන්දුවක් දක්වනවා. එතකොට ඒගොල්ලෝ තමන්ගේ දේ හරි අහසාවෙන් අනිත් අයට විස්තර කළ දෙන මෙන්න මේ වගේ වටිනාකමක් තියෙන මෙන්න මෙහෙමයි මේවා ආරක්ෂා කරන්න ඕනි කියලා මිනිස්සුන්ට ඉතා අසාවෙන් පැහැදිලි කරලා දෙන. සමහර වෙලාවට අපි දැන් කියනවනේ, ඒ කියන්නේ මේ ජනප්‍රවාදේන දේවල් තියෙනවනේ. එතකොට ඒ වගේ දේවල් මේ හරහා විශේෂයෙන් අවබෝධ කරගන්න මිනිස්සුන්ට විශේෂ අවස්ථාවක් හම්බ වෙනවා. ඒ වගේම මේ හරහා පර්යේෂණ සඳහාත් යම් අවස්ථාවල මාතෘකා ඇති වෙලා තියෙනවා. මොකද අපි දන්නවා මේ සාමාන්‍ය ජනතාව අතර තියෙන මේ ජනප්‍රවාද කියන දේවල් මේ හරහා තමයි අපිට හම්බ වෙන්නේ. එතකොට ඇත්තටම මේ වගේ දෙයකින් සමාජයක් දැනුවත් වෙනවා වගේම ඒ සමාජයට ලබා දෙන්න පුළුවන් දැනුම සහ ඒ සමාජයෙන් ගන්න දැනුම ඉතා වැදගත් වෙනවා අනාගත පරිශ්‍රණ සඳහා මෙන්ම මේ දේවල් ආරක්ෂාව සඳහා. අපි කතා කරමු මේ මාධ්‍ය ප්‍රකාශන මොන ආකාරයෙන්ද සිද්ධ වෙන්නේ කියලා. දැන් ඕගොල්ලෝ දන්නවා විවිධාකාරයේ මාධ්‍ය වැඩසටහන් යනවා මේ පුරා විද්‍යාව ඉතිහාසය පාදක කරගෙන. මීඩියා ඇන්ඩ් පබ්ලිකේෂන් කියලා අපි ඕගොල්ලෝ ඕව රසවත් ආකාරයෙන් බලනවා ඇති නේද? ඇත්තටම අපි ගත්තොත් මේ පුරාවිද්‍යාත්මක සොයා ගැනීම් සහ ඒ වගේ වැදගත්කම මේ වගේ වාර්තා චිත්‍රපට තියෙනවා, මේ පොත්පත් ලිපි ලේඛන සහ සමාජ මාධ්‍ය හරහා විවිධාකාරයෙන් මේ දේවල් සමාජයට දායාද කරනවා. දැන් ඕගොල්ලෝ පොත් ප්‍රදර්ශනයට ගියොත් ඇත්තටම ගොඩක් අය මේ ඉතිහාසය සම්බන්ධව අභිරහස් කතා ඒ දේවල් මිලදී ගන්නවනේ නේද? එතකොට මේ හරහා තව විවිධ ආයතන මූලික කරගෙන කෞතුකාගාර දෙපාර්තමේන්තුව හරහා විවිධාකාරයේ පොත්පත් මේ මුද්‍රණ කරපු ලිපි ලේඛන ඒ වගේම සංගරා ආදිය අඩු මිලට ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ දේවල් අරගෙන කියවන බොහෝ දෙනෙක් ඉන්නවා. මොකද දැනුමෙන් සන්නද්ධ වෙන්න බොහෝ දෙනෙක් මේ තමන්ගේ ඉතිහාසයේ නැත්තම් උරුමය ආරක්ෂා කිරීම සම්බන්ධව උරුමය නව සොයා ගැනීම සම්බන්ධව ලංකාවේ විතරක් නෙමෙයි ලෝකයේ මොන වගේ දේවල් දලුතේ සොයාගෙන තියෙන්නේ කියලා සම්බන්ධව හොයන්න ගොඩක් අය දැන් පෙළඹිලා තියෙනවා. ඉතින් ඒ හරහා මේ දේවල් කෙරෙහි, ඒ කියන්නේ පුරා විද්‍යාව මහජනතාවට ලබා දෙන්න හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් සමහර කෙනෙක් මේ දේවල් කියවලා විතරක් නෙවෙයි තව කෙනෙකුට තමන් ඉගෙනගත්ත දේ පිළිබඳව කියලා දෙනවා. ඒක තමන්ගේ යන දෙබ කතාවක් හරහා හෝ යම්කිසි අවස්ථාවක් මූලික කරගෙන තමන් දන්න දේ තව කෙනෙකුට පැහැදිලි කරනවා. මෙන්න මෙහෙම එකක් මම කියෙව්වා, ඒකෙ මෙන්න මෙහෙම තිබ්බා කියලා ගොඩක් අය පැහැදිලි කරන හරි ආසාවෙන් කියලා දෙනවා. ඉතින් ඇත්තට මේ තමන් ඉගෙනගත්ත දේ තමන් මොනවද කරේ කියන දේ තව කෙනෙකුට උගන්වනවා කියන්නේ ඒක තමයි වටිනාම දේ. මොකද තමන් ඉගෙනගත්ත දේ තව දෙනෙකුට දෙනවා කියන්නේ තමන්ගේ දැනුම අඩු වෙනවා නෙවෙයි, තව තවත් තමන්ගේ දැනුම වැඩි වෙන දෙයක් තමයි වෙන්නේ. ඊළඟට අපි කතා කරොත් මේ ස්කූල් ප්‍රෝග්‍රෑම්. ඔයගොල්ලෝ දන්නවා ස්කෝල නැත්තම් පාසල් මූලික කරගෙන මේ පාසල් වල විවිධ වැඩසටහන් නිර්මාණය කරනවා. ඒකට හේතුව සිසුන්ට මේ සංස්කෘතික උරුමය පිළිබඳව ඉගැන්වීම විෂයමාලාව තුලින් ඔබට ගිහිල්ලා මේ පුරා විද්‍යාව කියන්නේ මොකද්ද, මේ සංස්කෘතික උරුමය ආරක්ෂා කරන්න ඕනි ඇයි කියන දේවල් මේගොල්ලොන්ට කියලා දෙනවා. ඉතින් ඒ හරහා දරුවොත් විවිධ දේවල් නිර්මාණය කරනවා. අපිට දැක ගන්න පුළුවන් වෙනවා දරුවන් මේ දේවල් දැකලා මේ දේවල් මේ ආකෘති නිර්මාණය කරලා තියෙනවා මේ ප්‍රදර්ශනවල. ඇත්තට මේ දේවල් තමයි වටින්නේ. මොකද දරුවෝ මේ දේවල් අවබෝධ කරගෙන දරුවෝ මේ හරි නිර්මාණශීලී. ඒගොල්ලෝ මේ නිර්මාණශීලී දේවල්
තනියමනවේ කරන්න තව අනිත් අයගේ උපදෙසුත් අරගෙන කරන්න. ඒවගේම ඒ විතරක් නෙවෙයි, මේ දරුව මේ කරන දේවල් තමන්ගේ අම්මට තාත්තට සහෝදරයන්ට යාළුවන්ට කියලා දෙනවා, අපි මෙහෙම මේකක් කරනවා මෙහෙම කරනවා. ඒ කියන්නේ අර දරුව ලබා ගන්න දේ තව කෙනෙකුට දරුව දෙනවා. මොකද දරුවගේ දැනුම හරිම හැම වෙලෙම එයා අලුත් දෙයක් තමයි හොයන්නේ, අලුත් දෙයක් තමයි ඉගෙන ගන්න බලන්නේ. ඉතින් මේ ඇත්තරම පාසල් වැඩසටහන් හරහා දරුවෝ විතරක් නෙවෙයි සමාජයට විශාල ආදර්ශයක් දෙන්න මේ වගේ දේවල් හේතු වෙනවා. ඒ වගේම මේ සංස්කෘතියේ උරුමය පිළිබඳව ඉගෙන ගන්න දරුවා කවදාවත් සංස්කෘතියේ දේවල් වලට හානි කරන්න පෙළඹෙන්නේ නැහැ. ඒගොල්ලෝ හැම වෙලෙම ඒ වගේ දෙයක් දැකපු වෙලාවක, හානියක් කරන දෙයක් දැකපු වෙලාවක ඒගොල්ලෝ ඒ වෙනුවෙන් නැගී සිටිනවා. වගේම ඒ සඳහා මොනවද කරන්න ඕනේ කියලා ඒගොල්ලෝ විමසීම් කරනවා. මොකද ඒගොල්ලෝ ඒ දේවල් වලට ආදරේ, ඒගොල්ලෝ ඒ දේවල් පිළිබඳව ඉගෙනගෙන තියෙනවා. ඉතින් මේ හරහා සංස්කෘතික උරුමය දැනගන්න, අපේ උරුමය අපි ආරක්ෂා කළ යුතුයි කියන තැනට මේ දරුවපත් වෙනවා. ඉතින් ඇත්තටම මේ වැඩසටහන් ඉතාම වටිනා දෙයක් වෙනවා. ඊළඟට අපි ගත්තොත් ප්‍රජා සත්කාර. මොකද්ද මේ ප්‍රජා සත්කාර කියන්නේ? ඒකෙදී අපි මේ ප්‍රජා සහභාගීත්වයේ යටතේ පුරාවිද්‍යා ව්‍යාපෘති සඳහා ප්‍රාදේශීය ප්‍රජාවන් සම්බන්ධ කර ගැනීම සහ කැණීම් සංරක්ෂණ ප්‍රයත්න සඳහා සහභාගී වීමට ඔවුන්ට අවස්ථාව දෙනවා. ඇත්තරම ගත්තොත් දැන් පුරාවිද්‍යා කැණීමක් කරනවා. යම් අපි ගමු ප්‍රධාන ස්ථානයක කැණීමක් කරනවා. අපි අනුරාධපුරේ උදාහරණයක් විදිහට ගමු. දැන් අනුරාධපුරේ කැණීමක් කරද්දී අපිට මේ ප්‍රදේශාශ්‍රිත ජනතාවගේ සහය අවශ්‍ය වෙනවා. හරි, ඒක විවිධාකාරයේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ යටිතල පහසුකම් හරහා හෝ ඒගොල්ලොන්ගේ දැනුම, ඒගොල්ලොන්ගේ උදව්ව මේ හැමදේම අපිට ලබා ගන්න වෙනවා. එතකොට මේ සාමාන්‍ය ජනතාවත් එක්ක පුරාවිද්‍යාචු හැම වෙලෙම මේ වැඩ කරන්නේ යාළුවෝ වගේ. මොකද ඒගොල්ලොත් එක්ක අපි සුහදශීලීව වැඩ කරද්දී ඒගොල්ලොත් උදව් කරනවා. අනිත් වැදගත්ම කාරණේ තමයි මේ ජනතාව එක්ක වැඩ කරද්දී ජනතාවත් මේ පිළිබඳව උනන්දු ඇති වෙන, ඒගොල්ලොත් මේ දේවල් තමන්ගේ උරුමය කියලා ආරක්ෂා කරන්න පෙළඹෙනවා. දැන් අපි ගත්තොත් ලෝකයේ පිළිබඳ අවධානය යොමු කරොත් ඇත්තරම ගොඩක් රටවල් වල ඔයගොල්ලෝ හොයලා බලන්න, හොයලා බලුවොත් අපිට මිනිස්සු මුදල් ගෙවලා තමයි මේ පුරාවිද්‍යා වැඩසටහන් වලට සම්බන්ධ වෙන්නේ. එතකොට ඒක සමහර විට අපි ගත්තොත් ඩොලර් 50යි, ඩොලර් 100යි, දවස් 2යි, දවස් 3යි කෑම බීම නැතුව අවස්ථා දකින්න ලැබෙන. එතකොට අපි යුරෝපයේ ගත්තොත් යුරෝපයේ තියෙනවා ඩොලර් 100යි, ඩොලර් 100 මේ යුරෝ 100යි, යුරෝ 150යි, දවස් 5ක ට්‍රේනින් එකක් දෙනවා. කොහොමද කැණීමක් කරන්නේ, කැණීම් වලින් හම්බ වෙන දේවල් කොහොමද, ඒ දේවල් අපි සමහර දේවල් කරනවා මේ ජලයෙන් සෝදලා පිරිසුදු කරලා ඒ දේවල් අඳුරගෙන කර ගැනීම සිද්ධ කරනවා. එතකොට ඒ වගේ දේවල් කරනවා. ඊට පස්සේ ඒ දේවල් ලේබල් කරනවා. ඕගේ සෑම දෙයක්ම මේ ගොල්ලොන්ට පුහුණුවක් ලබා දෙනවා. එතකොට මේ පිරිස ඉත ආසාවෙන් මේ දේවල් කරනවා. මොකද වැඩි උනන්දුවක් තියෙන කෙනෙක් තමයි මේකට ගෙවලා එන්නේ ඇත්තරම. ඒ වගේ දේවල් වලින් මේ පුරාවිද්‍යා ආයතන ලාභයක් ලබනවා. වගේ මේ දේවල් මේ පුරාවිද්‍යාවේ උන්නතිය සඳහා ඒගොල්ලෝ දායක කරගන්නවා. ඉතින් මේ වගේ වැඩසටහන් ඔයාලා අන්තර්ජාලය හරහා සොයා බැලුවොත් ඔගොල්ලොන්ට ගොඩක් දේවල් දැක ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වොලන්ටිය වගේ ස්වේච්ඡාසේවයෙන් සම්බන්ධ වෙලා යම් අය ගෙවීම් කරලා මේ වගේ දේවල් අධ්‍යයනය කරලා අලුතෙන් දෙයක් ඉගෙන ගන්න යොමු වීම අද ලෝකයේ බහුල වශයෙන් අපිට දැක ගන්න පුළුවන් වෙනවා. ඊළඟට ගත්තොත් ඇයි මහජන සමාජයට පුරාවිද්‍යාව වැදගත්? ඇත්තනම් පුරාවිද්‍යාව මහජන සමාජයට වැදගත්ද? ඔව්, මං කිව්වා මේ පුරාවිද්‍යාව සමාජය තුළ තීරණාත්මක කාර්යභාරයක් ඉටු කරනවා. ඒ වගේම තමා මහජනතාවටත් මේ හරහා ප්‍රතිලාභ ලබා දෙනවා. ඒ කියන්නේ අපි ගත්තොත් මානව හැසිරීම පිළිබඳව
අවබෝධය ලබාගන්න මේ පුරාවිද්‍යාව මානව හැසිරීම් පරීක්ෂා කිරීම සහ පැහැදිලි කිරීමට ප්‍රධාන මෙවලමක් වෙනවා. ගොඩ අතීතය අධ්‍යයනය කරලා මේ සමාජයේ ක්‍රියාත්මක වූ ආකාරය මොනවගේද, සමාජයේ හැසිරීම් මොනවගේ, මේ අන්තර්ක්‍රියා මොනාකාරයෙන්ද පැවතුනේ කියන්න ජනතාවට අවබෝධයක් ලබාගන්න මේ පුරාවිද්‍යාව උපකාරී වෙනවා. ඊළඟට අපි ගත්තොත් කොහොමද මේ සංස්කෘතික උරුමය ආරක්ෂා කරන්නේ? සංස්කෘතික උරුමය ආරක්ෂා කරද්දී මේ පොදු මේ පුරාවිද්‍යාව කියන්නේ අප හැමෝගෙම වටිනා වස්තුවක්. එතකොට මේක මේ පුරාවිද්‍යා උරුමය සංස්කෘතික උරුමය ආරක්ෂා කරන්න දායක වෙන්න මේගොල්ලොන්ට හැකියාව ලැබෙනවා. එතකොට මොකද දැනුමක් සහිතව ආරක්ෂා කරන කෙනා ඒ දේ පිළිබඳව ඉතා විමසිල්ලෙන් ඉතා ආදරයෙන් ඒ දේවල් වලට සලකනවා. එතකොට මේවා අනාගත පරම්පරාව සඳහා ඓතිහාසික ස්ථාන, පුරාවස්තු සහ මේ සම්ප්‍රදායන් ආරක්ෂා කරගන්න මේගොල්ලෝ යොමු වෙනවා. ඉතින් ඒක මහ ජනතාවට ලැබක ඇත්තටම මහ ජනතාව පුරාවිද්‍යාව පිළිබඳව දැනුවත් වීම ඉතා වැදගත් වෙනවා. ඊළඟට අපි ගත්තොත් මේ ප්‍රජා අනන්‍යතාවය සහ යහපැවැත්ම, ප්‍රජාවගේ යහපැවැත්ම සහ අනන්‍යතාවය ගැන පැහැදිලි කරද්දී මේ පුරාවිද්‍යා ව්‍යාපෘති ප්‍රජා අනන්‍යතාවය පිළිබඳ හැඟීමක් ඇති කරනවා. ඒ වගේම කැණීම් වලදී ඒකට මේ උරුම වලට සිදුවන හානි පිළිබඳව සහ ඒ වගේම වෙන්න පුළුවන් ඒ කියන්නේ විනාශ වෙන්න ලක් වෙනවා නම් මේ මිනිස්සු මේ දේවල් පිළිබඳව දැනුවත් කරලා ආරක්ෂා කරන්න කටයුතු කරනවා. ඒ වගේම පුද්ගලයන් එකිනෙකා සහ භූදර්ශනය සමග මේ සම්බන්ධ වෙලා යහපැවැත්ම නැත්තම් ප්‍රවර්ධනය වෙනුවෙන් මේගොල්ලෝ කටයුතු කරන්න යොමු වෙනවා. ඉතින් ඒකට මේ පුරාවිද්‍යාව පිළිබඳව ජනතාව දැනුවත් වීම තුලින් මේ සංස්කෘතික උරුමය ආරක්ෂා කරන්න ඉතා වැදගත් කාර්යභාරයක් ඉටු කරනවා. ඊළඟට ඉතිහාසය ඉගෙන ගැනීම. දැන් ඕගොල්ලොන්ට මම කිව්වා මේ ඉතිහාසය පාසල් විෂය අනිවාර්ය විෂයක් විදිහට දරුවෝ ඉගෙන ගන්නවා. මේක ඇත්තටම දරුවන්ට වගේම මේක දෙමව්පියන්ට, ගුරුවරුන්ට, සමාජයට, සාමාන්‍ය සමාජයට මේ පුරාවිද්‍යාත්මක සොයා ගැනීම්, විශ්ලේෂණය කිරීම සහ අතීත සාර්ථකත්වයන් සහ අසාර්ථකත්වයන් ඉගෙන ගන්න හේතුවක් බවට පත් වෙනවා. එතකොට මේ හරහා සමකාලීන අභියෝග මොනවද, ඒ වගේම අනාගතේ හැඩගස්වා ගන්න ඕනි කොහොමද කියලා මේ දේවල් කෙරෙහි දරුවෝ වගේම සාමාන්‍ය සමාජයත් යොමු වෙනවා. දරුවන්ගෙන් සමාජයට යන sannivedanayat ඉතා වැදගත්. ඉතින් මේ හරහා සියලුම දෙනා එකතු වෙලා එකට අත්වැල් බැඳගෙන මේ පුරාවිද්‍යා උරුමය ආරක්ෂා කරන්න ඕනි. ඉතින් ඒකට බහුතරයක් ඉන්නේ සාමාන්‍ය ජනතා. පුරාවිද්‍යාඥයෝ ඉන්නේ 14. ඉතින් මේ පුරාවිද්‍යාඥයෝ 14 මේ පුරාවිද්‍යා ස්ථාන පිළිබඳව ගවේෂණ කළ ඒවා සමාජයට දෙනවා, වගේම මේ මහ ජනතාව මේ පිළිබඳව දැනුවත් වීම තුලින් මේ ස්ථාන ආරක්ෂා කරන්න අනාගත පරපුර වෙනුවෙන් මේවා මතු පරපුර වෙනුවෙන් රැකගන්න මේගොල්ලෝ යොමු වෙනවා අනිවාර්යයෙන්. එතකොට පුරාවිද්‍යාව වැදගත්න්නේ ඒකේ මූලික ගවේෂණය කිරීම සහ සංස්කෘතියේ විවිධත්වය අගය කිරීමට සහ සමාජයේ යහපත සඳහා දැනුවත්ව තීරණ ගැනීමට ඉඩ සලස්වන ප්‍රධාන ස්ථානය. නැත්තම් පුරා විද්‍යාත්මක සංස්කෘතිය කියන දේ ආරක්ෂා කරන්න තම සංස්කෘතිය, තම උරුමය ආරක්ෂා කරන්න ඇත්තටම රටට සම්පතක්. ඒක නිසා ඔගොල්ලෝ මන් දන්නවා බොහෝ දෙනෙක් මේ දේවල් කෙරෙහි වර්තමානයේදී තමන්ගේ උරුමය ආරක්ෂා කරන්න, තමන්ගේ උරුමය රැකගන්න කටයුතු කරනවා. ඉතින් ඒක සඳහා අපි දැක්ක මීට අවුරුදු 10කට ඉහත සමාජය සහ දැන් සමාජය අපිට ලොකු වෙනසක් දකින්න පුළුවන්. මොකද මේ ස්ථාන නරඹන්න ගියොත් ඒ ස්ථාන විනාශ කළා යන ප්‍රමාණය වැඩි. ඒක විනාශ කරනවා කියන්නේ තමන් දැනුවත්තු හෝ නොදැනුවත්තු තමන් කාපු දේවල් දාලා තමන්
පාවිච්චි කරපු දේව තැන්තැන්ගොල විසි කරල හරියටේවා කියන්නේ අවශ්‍ය ස්ථානවල දාන්නේ නැතුව අනවශ්‍ය ස්ථානවල දාලා ඒව විනාශ කරලා එනවා. නමුත් වර්තමානයේ වෙද්දී අපිට මේ පිළිබඳව යම් යම් අඩුවීමක් දක්නට පුළුවන්. ඉතින් ඒ සඳහා තවත් අපි අපේ දේවල් ආරක්ෂා කරගෙන, අපි ලස්සනට අපේ උරුමය ආරක්ෂා කරගෙන ලෝකයට අපේ උරුමය ගැන කියලා දෙමු. ඉතින් ඒක නිසා සාමාන්‍ය ජනතාවට පුරාවිද්‍යා වැදගත් කියන දේ ඔගොල්ලන්ට දැන් පැහැදිලි ඇති. ඉතින් අපි Wonder of History channel එක හරහා අලුත්ම දේවල් ගේන්නවාට. ඉතින් නැවතත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. එහෙනම් subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඔයාලා මේ දේවල් ඔයාලා බලනවා වගේම මේ පිළිබඳව තවත් කෙනෙක් දැනුවත් කරන්න, ඉතින් වීඩියෝ එක ෂෙයා කරන්න, ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.